අද උදෑසන අතුරුගිරියේ ව්‍යාපාරික ස්ථානයක සිදු වූ වෙඩිතැබීමකින් ක්ලබ් වසන්ත නොහොත් සුරේන්ද්‍ර වසන්ත පෙරේරා මියගොස් තිබෙනවා. මෙම වෙඩිතැබීමෙන් 6 දෙනෙකු තුවාල ලබා රෝහල්ගත කර ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. තුවාල ලැබුවන් අතර ගායනා ශිල්පිනී කේ සුජීවාද සිටින බවයි වාර්තා වන්නේ. ඇගේ තත්ත්වය බරපතල වන අතර මේ වන විට ඇය කොළඹ ජාතික රෝහලට මාරු කර යවා ඇති බවයි වාර්තා වන්නේ. වෙඩිතැබීම සිදුවීමෙන් අනතුරුව තුවාලකරුවන් හෝමාගම රෝහලට ඇතුළත් කර තිබෙන බවයි අප වාර්තාකරු සඳහන් කළේ. අද උදෑසන අතුරුගිරිය ප්‍රදේශයේ ව්‍යාපාරික ස්ථානයක් විවෘත කිරීමේ අවස්ථාවකට සහභාගී වීම සඳහා සුරේන්ද්‍ර වසන්ත පෙරේරා සහ කේ සුජීවා මෙම ස්ථානයට පැමිණ තිබෙනවා. එම අවස්ථාවේදී මෙම වෙඩිතැබීම සිදු වී ඇති බවයි පොලිසිය සඳහන් කළේ. අද උදෑසන අතුරුගිරියේ ව්‍යාපාරික ස්ථානයක සිදු වූ වෙඩිතැබීමකින් ක්ලබ් වසන්ත නොහොත් සුරේන්ද්‍ර වසන්ත පෙරේරා මියගොස් තිබෙනවා. මෙම වෙඩිතැබීමෙන් 6 දෙනෙකු තුවාල ලබා රෝහල්ගත කර ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. තුවාල ලැබුවන් අතර ගායනා ශිල්පිනී කේ සුජීවාද සිටින බවයි වාර්තා වන්නේ. ඇගේ තත්ත්වය බරපතල වන අතර මේ වන විට ඇය කොළඹ ජාතික රෝහලට මාරු කර යවා ඇති බවයි වාර්තා වන්නේ. වෙඩිතැබීම සිදුවීමෙන් අනතුරුව තුවාලකරුවන් හෝමාගම රෝහලට ඇතුළත් කර තිබෙන බවයි අප වාර්තාකරු සඳහන් කළේ. අද උදෑසන අතුරුගිරිය ප්‍රදේශයේ ව්‍යාපාරික ස්ථානයක් විවෘත කිරීමේ අවස්ථාවකට සහභාගී වීම සඳහා සුරේන්ද්‍ර වසන්ත පෙරේරා සහ කේ සුජීවා මෙම ස්ථානයට පැමිණ තිබෙනවා. එම අවස්ථාවේදී මෙම වෙඩිතැබීම සිදු වී ඇති බවයි පොලිසිය සඳහන් කළේ.